සුබ දවසක් කියලා ඔයාලා හැමෝම අදත් පිළිගන්නවා ටෙක් මුදියන්සේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ Android phone එකේ storage එක පිරීලා තියෙන එකට විසඳුම් කිහිපයක්. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලනවා නම් ඔයාගේ Android phone එකේ අනිවාර්යයෙන්ම storage පිරීලා ඇති. ඉතින් මේක වෙන්න හේතු කිහිපයක්ම තියෙනවා. සමහර විට ඔයාගේ ෆෝන් එකේ ඇප්ලිකේෂන්ස් ගොඩක් ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා සහ ෆොටෝස් වීඩියෝස් වැඩි ප්‍රමාණයක් තියෙන හින්දා ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක පිරෙන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ සමහර විට අඩු කැපැසිටි එක ස්ටෝරේජ් එකක් වෙන්න පුළුවන් දෙන්නේ. සාමාන්‍යයෙන් මීට අවුරුදු කිහිපයකට කලින් ආපු ෆෝන් එක නම් 32GB 64GB වගේ ප්‍රමාණයක වෙන්න පුළුවන්. ඊටත් කලින් ආපු ෆෝන් එක නම් 16GB වගේ ප්‍රමාණයක ස්ටෝරේජ් එකක් වෙන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් ඒ වුණාට මෑත කාලේ එන ෆෝන් වල නම් සාමාන්‍ය 128GB වගේ ස්ටෝරේජ් එකක් එනවා. ඉතින් මෙහෙම පරණ ෆෝන් එකක නම් ඉම්මනින්ම ස්ටෝරේජ් එක පිරෙන්න බලන්න. මොකද ඒ කාලේ තිබ්බ ඇප් වල සයිස් එක සහ දැන් තියෙන ඇප් වල සයිස් එක අතර ලොකු වෙනසක් තියෙනවා. ඒ කාලේ ෆෝන්ස් හැදුවේ ඒ කාලේ තිබ්බ ඇප්ලිකේෂන්ස් වලට ඒ කාලේ කරගන්න තිබ්බ දේවල් වලට. ඒ වුණාට අද කාලේ තියෙන ඇප්ලිකේෂන්ස් තා අනිකුත් දේවල් එක්ක ඔයාගාව පරණ ෆෝන් එකක් නම් තියෙන්නේ සමහර විට අනිවාර්යයෙන්ම ටික දවසකින්ම ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක පිරෙනවා. ඉතින් මේවට විසඳුම් කිහිපයක්ම තියෙනවා. ඉතින් පළවෙනි විසඳුම තමයි ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ඔප්ෂන්ස් වලට යන්න. ඉතින් සමහර විට ඔයාගේ ෆෝන් එකේ ඔප්ටිමයිසර් එකක් built in එනවා ඇති. ඒ කියන්නේ ඔයාගේ කම්පැනි එකෙන්ම ඔප්ටිමයිසර් එකක් ඇති. ඉතින් එහෙම තියෙනවා ඔයාට පුළුවන් ඒක ඕපන් කරගන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් settings වලට ගිහින් ස්ටෝරේජ් කියලා සර්ච් කරලා ස්ටෝරේජ් මැනේජ්මන්ට් වලට යන්න. ඉතින් ඒක යටතේ අපිට බලාගන්න පුළුවන් මේ ස්ටෝරේජ් පිරලා තියෙන්නේ මොන මොනවටද කියලා. ඉතින් ඒ යටතේම සමහර විට අපිට ක්ලීන් අප් ඔප්ෂන්ස් කිහිපයක්ම බලාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ මේන ස්ටෝරේජ් මැනේජ්මන්ට් එක හරහා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ජන්ක් ෆයිල් ටික ක්ලීන් කරගන්න. ඒ වුණාට සමහර විට මේක ප්‍රමාණවත් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකින්දම අපිට සිද්ධ වෙන මේකටම නිර්මාණය කරපු software එකක් download කරගන්න. මම ඔයාලට recommend කරනවා Clean Master කියන software එක. ඉතින් මේ Clean Master කියන software එක ඔයාලට Google Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේ Phone Master app එක open කරගත්ත ගමන් ඔයාලට මේ වගේ interface එකක් බලාගන්න පුළුවන්. ඒකේ මේ agree කියලා යටින් button එකක් ඇති. ඒක click කරන්න. ඊට පස්සේ මේ විදිහට load වෙයි. එහෙම ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මේ ඇප් එකේ තියෙන ෆීචර්ස් ටික එකින් එක පෙන්නනවා. ඉතින් මේ හැම එකක්ම කන්ටිනියු කරගෙන යන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඒ pop out එකක් ඒගොල්ලන්ගේ pro version එක buy කරන්න කියලා ඒක close කරන්න. ඔයාලට pro version එක buy කරන්න ඕන නැත්නම් free version එකෙන් යන්න ඕන නම් ඒක close කරන්න. ඊට පස්සේ ඒක ක්ලෝස් කරයින් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයා එන්නේ. ඒකෙන් බලාගන්න පුළුවන් අපිට මේ වගේ ගොඩක් අයිකන්ස් තියෙනවා. ඉතින් උඩින් බලාගන්න පුළුවන් අපිට junk files කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඒ ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඒ ඔප්ෂන් එක සිලෙක්ට් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඒක යටින් clean කියලා ඔප්ෂන් එකක් ඇති. ඒක සිලෙක්ට් කරන්න. ඉතින් ඒක සිලෙක්ට් කරයින් පස්සේ මේ විදිහට ස්කෑන් වෙනවා. ඉතින් මේ විදිහට පර්මිෂන් ඉල්ලලා pop out එකක් එයි. ඒක allow කරන්න. ඉතින් මේ විදිහට ටිකක් වෙලා ස්කෑන් වෙද්දි සමහර විට ඔයාලට මෙන්න මේ විදිහ එකක් එන්න පුළුවන් ෆීචර් එක. ෆීචර් අර ෆෝන් මාස්ටර් එකට මේ ඔයාගේ ෆෝන් එකේ යූසේජ් එකට ඇක්සස් වෙන්න සමහර ෆීචර්ස් ඔන් කරන්න කියලා මේ විදිහට එයි. එහෙම එකක් આવොත් ඔයා ඒ ෆීචර්ස් ඔන් කරගන්න. ඉතින් මම මේ විදිහට settings වලට ගිහින් usage information access වලට යනවා. ඉතින් මේ විදිහට usage information access වලට ගිහින් මේ phone master කියන app එක හොයාගෙන allow usage access කියන එක turn on කරගන්න. ඊට පස්සේ ආපහු අපේ app එකට එන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට දිගටම මේක scan වෙනවා. ඉතින් මේක ස්කෑන් වෙලා ඉවර වුණාම අපිට මේ විදිහට උඩින් GB ගාන කොච්චරක් අපිට ක්ලියර් කරන්න පුළුවන්ද කියලා උඩින් තියෙනවා.
ඉතින් මේක හැම ඔප්ෂන් එකම සිලෙක්ට් කරන්න යන්න එපා. විශේෂයෙන්ම ඔය account එහෙම දාලා තියෙන apps වල එහෙම cache එක clear කරන්න එපා. එතකොට සමහර විට ඒ accounts නැති වෙන්න පුළුවන්. වැදගත් data එහෙම සමහර විට නැති වෙන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් මෙහෙම වෙනවයි කියලා එකක් නැහැ. ඒකින්ද ඒක ඒ අදාළ ඇප් වලට ඔයාට cache එක clear කරගන්න ඕන ඇප් වලට විතරක් ඔයා ටික් එක දාගන්න. ඊට පස්සේ මේ යට ඇති install pack කියලා ඒකෙන් තියෙනවා install කරගත්ත APK mod වගේ ෆයිල් තමා තියෙන්නේ. ඉතින් ඒවා ඩීසිලිට් කරගන්න. මොකද ඔයාගේ ෆෝන් එකේ දැන්ටමත් ඒවා install කරලා තියෙන ඒවා සහ ඒවාට වැදගත් වෙනවා නම් ඔයා ඒවා delete කරන්න යන්න එපා. ඊට පස්සේ තවත් මේ විදිහට යට ගියයින් පස්සේ memory clean up system junk කියලා තියෙනවා. ඒවා නම් clean වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔක්කොම select කරලා ඉවරලා මේ යට තියෙන clean කියන එක select කරන්න. ඉතින් ඊට පස්සේ හරිම සුළු වෙලාවක් ඇතුළත මේ විදිහට අපේ සේරම ෆයිල්ස් ටික ක්ලීන් වෙලා තියෙනවා. ඉතින් තවත් එක විදිහක් විදිහට අපිට පුළුවන් cloud backup system එකක් පාවිච්චි කරන්න. උදාහරණයක් වශයෙන් iCloud, Dropbox, Google Drive වගේ cloud service පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ ෆෝන් එකේ తాවකාලිකව අනවශ්‍ය ෆයිල්ස්, ෆොටෝස්, වීඩියෝස් වගේ දේවල් මේ cloud එකට backup කරන්න. ඉතින් එහෙම කරලත් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ඉතුරු කරගන්න. ඉතින් තවත් ඔප්ෂන් එකක් විදියට අපිට පුළුවන් SD කාඩ් එකක් යූස් කරන්න. ඉතින් මේ SD කාඩ් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ ෆෝන් එකේ තියෙන ෆොටෝස්, වීඩියෝස් වගේ දේවල් මේ SD කාඩ් එකට මූව් කරන්න. ඉතින් එහෙම වුණාමත් අපිට යම්කිසි ප්‍රමාණයක ස්ටෝරේජ් එකක් අපේ ෆෝන් එකේ ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ක්ලීන් අප් කරගන්න පුළුවන් ලේසිම ක්‍රම කිහිපයක් ගැන. ඉතින් ඔයා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. like කරන්නත් අමතක කරන්න එපා. තවත් යාළුවෙක්ට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න.